Yo boys, welcome to my YouTube channel. So ඉතින් අද මං අරන් ඇවිල්ලා තියෙන්නේ ගේම් ප්ලේ එකක්. පළවෙනි වීඩියෝ එකෙන් ඉඳන් එක එක අවුල් එහෙම ඇති වැඩි ගණන් ගන්න එපා. අද අපිත් එක්ක ගේම් ප්ලේ එක කරන්න ඇවිල්ලා ඉන්නවා. මේ පැත්තෙන් පහළින් ඉන්නා පිම්බේරු කියලා ඉන්නේ, මේ ඉන්නේ ස්කෝපියෝ. ඔය උඩ ඉන්න අර හරකෙක් වගේ ඉන්නවා නේද? මෙන්න මෙතන ඉන්නවා නෙක්සා. නෑ බා. ඇයි මේ ආපු ගමන් කන කාලේ? This is the place. This is the place. අපිට අපේ මිනිහා පෙන්නන්නේ නෑ නේ බා. ඒක නෑ බා, first person. Okay, okay. To do enter the store. අපගේ පළවෙනි එක. ඔය යනවද? ගිය ගමන් කඩාගෙන යන්න එපා බා. පලයන්, පලයන්. නෑ, ladies first. පලයන්. ආ, කෝල් එකක් එනවා. කවුද කතා කරන්නේ? කවුද කතා කරන්නේ? ආ, හරි, හරි, හරි. දැන් නේ සීන් එක තේරුනේ. ආන්සර් කරමු. ආන්සර් කරමු. ඕකේ, ඕකේ, මං අස්සේ යන්නම්. Yes speaking. කො? You must be Yes, the new speaking. guy. You made it to your first shift. Manager මං කතා කරන්නේ. මං හිතන්නේ ඌ තමයි. I'm the manager. If you have any issues, you can call me. But your job is pretty simple. Basically, all you'll be doing is helping customers and processing returns. ආ, මං එන චූදා. Okay, okay. Hopefully that's not too complicated for you. උඹ මොකද කරන්නේ? පලයන්. කඩ වහපන්කෝ. උඹ පලයන්. කඩ වහ. මට Before I go, මට චූදා. I lost the Okay, key to okay. the basement door somewhere around the store, so keep an Okay, eye out okay, for it, okay, kid. okay. Okay, okay. Clock in. අර ළමයා කියාගෙන නම් කියන්න එපා අංකල්. මගේ නම සොනික්. මගේ නම සොනික්. කනවද මරාගෙන කනවද නෑ. ඈ? About the clown? ඈ? No, I haven't it. A next. A next. හැරිලා බලන්න පොඩ්ඩක්. මොකද්ද ඉන්නේ? කොහෙද ඉන්නේ? ආ. බය වෙන්න එපා, බය වෙන්න එපා. අර oh my god, there you go. Okay, okay. හරි හරි අපි ඉන්න සුද්දා ඔයා බය වෙන්න එපා. හුම්මා. උඹත් අහන්න ගියා මාත් ගියා. පැනලා. ඒ ඔය හුම්මානයක් කරගෙන ඉන්න බෑ. හරි හරි මට ඉන්න මං ඊළඟ welcome එක දෙන කස්ටමර්ට. හුම්මානෙන් වතුර කොමුද සෝබන. හඳ පානේ දුකේ මුරංජනා. ලොරි වාගේ මොකද්ද මේ? අම්මට ඉතින් මේ බඩු කෑල්ල මෙතන තියෙන බිම. අඩෝ ටී. අඩෝ ඒක තමයි යතුර බං. ඒක යතුර බං. ඕක අරින්න බෑ. මං ගාව යතුර තියෙනවා. මං ගාව යතුර තියෙන්නේ පොඩ්ඩයි දාන්න. එහාට බලන්න. මේ ටීවී බලන්න අරේ. දෙවෙනි නිම යනවා මේ. ඈ? දැන් මොකද්ද බං අපි කරන්නේ? දැන් අපිට කරන්න තියෙන්නේ දැන් මෙතන දැන් මේ උඹට තේරෙනවද මේ මෙතන සුදු වෙලා තියෙනවා අර දිලිසෙනවා අර පේනවද? අහ් දිලිසෙනවා. ආ මේ කර උඹ යනවා මං යනවා මං යනවා. ලොකින් ලොකින් ඊ බේබුවා. මොකද්ද ලොකින් මං එබුවා. හරි දැන් ඊළඟට සුදු වෙන තැන බලන්න. කොහොමද ඒ කවුරු හරි ආවා. මට සද්දයක් ආවා. ඇයි බං අර උඩින් පෙන්නන්නේ? කෝ? සුදු වෙන තැන බලන්න කිව්වේ. ඊ. කවුරු හරි ආවා. ඒ අම්මට. Our first customer ආයුබෝවන් ආයුබෝවන් ආයුබෝවන්. ආයුබෝවන් ආයුබෝවන් වරක් ගන්න, වරක්. ඔය කොහෙද යන්නේ? ඔය නෙමෙයි මේක මෙහෙ හිටපන්. නෑ මොනවා මොකද්ද ඕනේ? මම පොද්ද ආඩ ඕනේ. ඔන්න බලන්න. නෑ බං මේ මූවි සෙක්ෂන් එකක් බං. පොත් කඩයක් නෙවෙයි. පිස්සු නේ යාට. මේ මූවි සෙක්ෂන් එකක් බං. එන්න මෙයා දිලිසෙනවා. ඌ දිලිසෙනවා ඒ. I will like check අම්මට ආ මූවි කඩයක් තමයි මූවි කඩ. Old lady. Yes lady. ආච්චි මොනවාද ඕනේ ආච්චිට ඕනේ? ආච්චි මේ 60 පැල්ලම් නාකිය බිම එන්න කලින් මොකටද ඔය ෆිල්ම් බලන්නේ? ඒක නේ ආච්චි. ආ මේ කුස්පි කුස්පි හෝතා හේ පොඩ්ඩක් හොයලා බලන්න. කුස්පි කුස්පි. බලන් කුස්පි කුස්පි හෝතා හේ බලන්න. මේ ආච්චි මෙහෙට එන්න හොඳ ෆිල්ම් එකක් තෝරන්න. Collect the deposit the cash. Cash මේ මෙතන මම මේක ගන්න ඈ. ඔය සල්ලි ගනි සල්ලි ගනි. ගත්ත ගත්ත. කෑෂ් රෙජිස්ටර්. උඹට මතකද? ආ හරි. Oh why thank you. Okay okay. Bye ආච්චි bye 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 bye. පලයන්. ආ ඔව්. හරි හරි අපි ආරක්ෂිතව ඉන්න. Crazy stuff happening in the small town lately. ඇයි දැන් ඔය අපිට එහෙම කියන්නේ ආච්චි? පොඩ කට වහපන්. ඈ?. ආච්චි ආච්චි අපි බය කරලා ගියා. ආච්චි බය කරනව නෙමෙයි බං, එයා නම් කිව්වා මේ ඊ මෙන්න සෙට් එකක් තියෙනවා වනේ. මේකේ රෑට රෑට එක එක ඒවා වෙනවලු බං. ඔව් ඒක තමයි බං ආච්චි බය කරලා ගියා කියලා කිව්වේ. VHS movie. Oh my god, banana. Unlock basement door and enter. ආ පොඩි ද ඔෆ් වෙලා. ඒ බං E අකුරද F අකුරද තියෙන්නේ? ඔබ ආයි ඉඳන් හරි. ඔබ බලයන් බං. ඔබාගෙන ඉන්නේ නේ. මල්ලාගේ අතුර තියෙන අයින් එයා. ආ. ඔබන එක නවත්තන්න. එතකොට මං ගාව තියෙන්නේ මොකද්ද? මං ළඟත් තියෙනව නෙවෙයි. ඉතින් හැමෝටම හම්බ වෙනවා බං. ඔබට එක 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 නැවතියක්. ආ ඔව් නේ බං. ආ එහෙමද? අපි දන්නේ නෑ. මං පොඩි මට එන්න. කො. නෑ නෑ මේක අනිත් එක. ඊට පස්සේ මං අයින් ආ පොඩි ඉන්න. පොඩි ඉන්න. කස්ටමර් කෙනෙක් ආවා. Yes, මං බලන්න කො එන්න බෑ එන්න. මේ කස්ටමර්ව බය කරන්න පුළුවන් බං. නෑ, ජම්ප් ස්කෙයාර් එවරිවන්. මං හිතන්නේ බෑ. මං කස්ටමර් බය කරන්න. එහෙනම් බූ කලින් දුවලා නේ බං. මං කලින් ඌට පෙන්නුවා ඕක. ආ ඌ ඒක දන්නේ බය වුණේ බං. පිස්සුද බං? උඹ නිකන් ජම්ප් ස්කෙයාර් කරනකොට කරන්නකෝ. ඊ මේ ඇයි මේ? අන්ලොක් නිකන් ක්ලික් කරන්නකෝ. ඒකට ඒ මේ ඔයා ආ ඒකට බය සල්ලි ඕනේද? අම්මට ඊ කවුද ඒ ගියේ? ඊ ඊ. මොකද්ද ඒ වුනේ? ඊ රේඩියෝ එක අහපන්. ඒ රේඩියෝ එක අහපන්. ඒක පහළ තියෙන්නේ මං යන්නද මං යන්නද? අඩෝ පට්ට වැස්සක් බං තියෙන්නේ ඈ. කොහෙන් ගියත් කොල්ලෝ කෙලින් මං යනවා ඈ. එච්චරයි. මේ රෑට තමයි මේක තමයි ආතල් ඈ. පට්ට මේ රෑ. What is this? What is this? Radio, radio. Okay. I will. E This emergency alert has been published by the local authorities regarding this matter. This is an urgent warning to any of the local residents. We urge you to stay inside, lock all doors and windows, and stay alert. සිරාවට The infamous killer clown who was arrested recently after being found guilty has escaped the local jail. A ස්කෝපියෝ වහලානේ. He escaped custody right before he was scheduled to transfer to a high security prison. Authorities warn that he may be in the town or nearby. We appreciate your cooperation and support in a time. හරි අපිටත් බෑ. නෑ අවුලක් නෑ. ඒ මට ඔයා ආ. ඒ මෙතන මේ තුවක්කුවක් තියෙනවා බං. Remember hearing about that clown when we creepy stuff. අපි උන්ට බොරුවක් කරමු යාළුවනේ. මේ බොරුවක් කරමු. ඊ RPG එකක් තිබ්බා. සල්ලි ඕනේ බං. ඊ බං මේ උඩින් ගියා බං. ඈ? ඌ බං මේ මහපන් දොර ගිහිල්ලා. මෙහෙමනේ. ඌයි ඌයි. නෝට් එක නේ. ඔව් ආ ඌ එන්නයි දාලා යන්නයි වහපන් දොර. හරි. දෙවෙනි එකට තාම අපි ආදරණීය භූත රාත්‍රිය දෙක ආරම්භ වුණා. Oh my god. පළවෙනි රාත්‍රිය නම් අවුලක් වුණේ නෑ ඒ හැටි. නැද්ද බං? නෑ බං. දෙවෙනි එක තමයි කියන්න ගන්න. දෙවෙනි එකේ තමයි කියලා වෙන්න ගන්න. කවුද මුලින්ම මේ වල ඉන්නේ? ඊ. ආ නෑ ඒ වෙනස් නෑ නේද? ඊ වත් කවුද චූ කරලා තියෙන්නේ? ඊ අර ජෝකර් එක දන්නේ. ජෝකර් චූ දාලා. ඊ අබන් අපි දැකලා බය වෙලා තියෙන පොර. මේ හැමතැනම හුජ්ජ කරලා නේද? බඩ ඔව් ඔව් දියඩි අමර කාරයෙක් ඉන්නේ. මල්ලි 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 මේ ඔයා ඇවිල්ලා චූ කරා නම් ඊ මේ වරෙන් මේ ඊ ඊ පොඩ්ඩ වරෙන්කෝ වරෙන්කෝ. ෆෝන් එක. ෆෝන් එක ඊ දැන් කර දැන් ගන්න දැන් ගන්න. Wow, you've made it to your second shift. හරි මැනේජර් Most people don't. මේ පොඩ්ඩ බලහන්කො මේක. Last night there was a pretty bad storm and some of the rainwater leaked through the roof. A rain water නෙමෙයි බොරු කියන්න බෑ. ඔයා මේ ඇවිල්ලා I'm චූ gonna කරලා need you to ගිහිල්ලා. mop the water up before a customer slips on it and sues us. තෝ ඇවිල්ලා චූ Because then කරා none of නේද? us will be getting paid. මහත්තයා නේ. Also, the power has been acting up due to the storm, so if it goes out, you can fix it at the power switch in the basement. ඈ. One last thing. The bathroom door seems මං to be දැක්ක බඩු jammed, කෑල්ල. so I hope you don't need to go, haha. Good luck tonight, kid. ඒ කිඩ් කියන්නේ අපි පොඩි එකෙක්ද බං? ඒකනේ මං හිතන්නේ මේ ළමයා කියන්න නම් එපා අංකල් හරිද? අපේ අපි ගන්න අර. ඔව් බං. වරේ වරේ මොප් කරන්න ඕනේ බං. ඊ බං ඒ මොකටද බං මේ RPG එහෙම තියෙන්නේ බිම? අනේ මන්ද. ඔන්න මං මොප් කරනවා ඈ. චිංකි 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 චිංකි. මේ උඹ මොප් කරනකොට ජිං ජිං ගානවද? මං හිතුවේ මං මොප් එක අතුල්ලයි කියලා. මං මොප් එක ඇතිල්ලුට නෑ බං, නිකම්ම වතුර ටික උඩට ආවා බං. ඒකනේ අවුල. නෑ මං වතුර හොය හොය ඉන්නේ බං. වතුර නෑ. නෑ. ඔසවන්න බෑනේ. මේ ටික ඔසවලා දාන්න බං. අන්න අර කස්ටමර් කෙනෙක්. මේ මේකට චූ බින්දුවක් බං. ආ ඒ කස්ටමර් කෙනෙක් ආ, කස්ටමර් කෙනෙක් ආ. මං යන්න. ඒ ඇයි දොර වහන්නේ ඔය ඇතුළේ තියලා? Hello sir. ආ aunty aunty hello aunty. Hello aunty. ඉතින් මම පොත් මේ මොකද්ද PC මොකද්ද බං මේකට කියන්නේ? මූවි කඩේ. ඒ චින් චැන් චුවන් කෙනෙක්ද ඔය බං? චින් චැන් චුවන්. චීනක්කේ චීනක්කේ. චින් චැන් චුවන්. Hey there. Just this one movie, please. ආ එයාට මේ මූවි එක ගන්න. කො බිල් කරන්න බිල් කරන්න. ආ all right ma'am. ගූ ගා ගා. මුන්ට ෂෝ කරන්න ඕන නම් තියෙනවා මේ. මේක ලොක් වෙලා නේ. කවුද? ඌ යෝ. මේ මට හිතෙන්නේ බං මේක යෝ යකා ෂෝ කර කර ඇතුලේ ඉන්නවද කොහෙද බං? ඒ එහෙම සීන් එකක් තියෙනවා නේ බං. ඌ නම් සිරාම දියඩියකාරයෙක්. ඒ කස්ටමර් කෙනෙක් ආවා හරි මට බයයි ඊ. ඊට පස්සේ මොනවද වනේ? ඊ මොකෙද්ද? නෑ බං හරියට. ඌ බ්ලැක්. ඒ ඒ ඌ බ්ලැක්. හරි හරි ඒ දැන් කතා කරන්න. ඒ මං කොටයි දැන් මුට එළිය. කොටයි කොටයි. බං හරකෙක් වගේ බං. අර උඹට හරක් නෑ මට උඹව පේන්න හරකෙක් වගේ. මූණ ලං කරගන්න. ඔයාගේ ඩිවයි මොකද්ද ඒ වුනේ? ඒ මොකද්ද කරේ? ඊ රොමෑන්ස් ඊ මම යනවා මම යනවා මම යනවා මම යනවා මම ඊ භූතයක් දුවනවා. අනේ මොකද්ද එන්න ඕන ඔයාට කියන්නකෝ. ඈ ඈ ඈ ඊ ඊ මේ මොකද මේ අම්මේ ඊ ඊ ළඟට එන්න එපා. අනේ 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 ඊ ළඟට එනවා මු. ඊ ඊ තේ මොකද්ද? අම්මා ඌ එනවද? මොකද්ද එන්න ඕනේ? මං ඔයාලට බය නෑ මහත්තයා හරිද? මහත්තයා මහත්තයා මේ මහත්තයා නේ කුරුමුල්ලෙක් වගේ මහත්තයා හරිද? එතන තමයි මහත්තයා එන්න තමයි හදනවා මට කියලා. Too bad there are no one for me to watch this with. මූණේ හැටි බලන්න. දැන් තෝ කියන්නේ මට එන්න කියලා? අරන් යන කජුරෙಲ್ಲ. මූණ ටිකක් භයානක මනුස්සයෙක් ඈ. නෑ නෑ මේ ඔව් ඈ පොඩ්ඩක්. මූ අර ප්ලාස්ටික් සර්ජරි එක කරපු එකෙක්ද කොහෙද බං? ඔව් බා ප්ලාස්ටික් සර්ජරි කරපු එක තමයි. මූට ටිකක් එන ගහලා. කොපි බං මොකද්ද ඒ? කොෆි එකක් ගියා මහත්තයෝ. නෙක්ස්ට් ටයිම් මෙන්න මේ වරෙන් උඹ මැරුණොත් මං නම් දන්නේ. එහෙම මැරෙන්නේ නෑ නේ මම. මේ අම්මට ඉන්න එපා. ඒ කවුද මේ කවුද? Yo lady, yo lady yes කෝ? උඹ බලයන් මං බලන්. ඒ මං මාත් එක්ක හොල්මනේ ඉන්න බෑ. ආ. ආ කිරි මොකද ඕනේ? I want to assist customer. Hello hello. ඒ මට බලයන්. කඩේ ඌ කරන්න බෑ බං. ආ ඊ ඊ කවුද ඊ. මට ඉන්නේ? I'm so ඒ මට. බඩ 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 කෑ ගහනවා. මේ මොන බඩගිනි? කමු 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 පාරෙන් පල්ලෙහා කෑම තියෙනවා. අයි ගෑස් ස්ටේෂන් එළියටම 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 එළියට එළියට යන්න තියෙන්නේ. වරේ වරේ. මම තමයි මුලින්ම කන්නේ උඹලට කලින් යකෝ. ඒ මොකද්ද බං ඒ අම්මට හුඩු. මොකද්ද? අම්මට ඊ මගේ කකුල වැදුනා බං. අම්මෝ. කෑම කඩයක් තියෙනවා මේකට එන්න කියලා. ඊ මගේ කකුල වැදුනා බං. අයියේ කන්න මොනවත් නැද්ද? කොත්තු නැද්ද? මාතයා අයිස්ක්‍රීම් තමා කන්න තමා තියෙනවා මාතයා. අම්මට ඉතින් රාමෙන් එහෙම තියෙනවා බං. නෑ නේ බං. ක්‍රැකර් එකක් තියෙනවා. අම්මා. අම්මට ඉතින් ක්‍රැකර්ස් කමුද? කමුද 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 කමුද? ඊ මං ක්‍රැක් ඉන්නට අම්මා ඊ මොකෙද්ද මේ? ඊ ක්‍රැක් එකක් හරි. මොකද්ද? ඒ සද්දේ. වටේම මොකද්ද මොකද්ද වල එන්න ඕනේ? Let's get it done. හරි හරි ඒක හරි. මේ ඇත්තටම කිව්වොත් මං බිස්කට් එක කෑවේ නෑ බං. 4:49 ඈ. 49ක්. ඒ ස්කෝපියෝ ඔයා දන්නවනේ මං කරපු දේ මොකද්ද කියලා. ඔව් මේ මගේ සල්ලි තමයි. ස්කෝපියෝ. ඔයා දන්නවනේ මං බිස්කට් එක කන්නේ නැතුව මොකද්ද කරේ කියලා. මං දන්නා මං දන්නා මං දන්නා මං දන්නා. වාඩි වෙලා ඒක නෑ බං. වාඩි වුණා වාඩි වුණා තව. මං නම කියන්නද? නෑ මේ. හරි හරි පොඩ බලන්න. I am too young to die ඈ? ඉතින් මට කියන්න. ඒ මොකද? Well, actually, I don't have any kids. හරි. කෙලින් කියපන් මනුස්සයෝ. උඹ ගාව මොනවත් නෑ. තේරුම් ගනි. ඒක තමයි. කෙලින් කියපන්. උඹට බෑනේ. උඹට බෑ. එච්චර. මොකද දැන් අර මොනවද මේ කියවන්නේ? හරි හරි. අපි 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 ඔය දැන් මේ නිවුස් පස්සට කියවන්නේ. Clown in the schools. ඒ බං මෙතන තියෙන අපේ කඩේ බං. ඈ? පොලිස් කන්ෆර්ම්. ඊ මේ මෙතන මේ අපේ පෙන්නලා තියෙන අපේ කඩේ බං. පත්තරේද? ඔව් ඔව්. ඊ හොල්මන දැන් අපේ කඩේට බං එන්නේ බං. කඩේට පලයන්. ඒ කඩේට වරේ කවුරු හරි. වරේ වරේ. ඒ මානේ මාව දාගන්න බෑ අනේ. ඒ වරෙන් ඉම්මනට. ඒ ටක් ගාලා වරේ. ඒ මේ ඊ පස්සෙන් රවුන්ඩ් පන්නන ස්කෝපියෝ මේ පස්සෙන් රවුන්ඩ් පන්නන. අයි කවුද යකෝ? ඊ බඩු කෑල්ල ඇරලා බං. ඒකනේ බං. චූ කරන්න තියෙන තැන මේ ජම්ප් ස්කෙයාර් කියන කරන්නම තව මොකද්ද බඩු බඩුවක් තියෙනවා බං. ඊ මොකද? අයින් වෙන්න මං චූ දානවා. අනේ මං පොඩ මම සැරයක් තියෙනවා. කවන්න කවන්න. ඊ සල්ලි කෑල්ලේ මොකද බිම දාන්නේ? මේ ටික ක්ලීන් කරපන් බං. සල්ලි? ඒ මොනවද මේ? ආ කොස්සකෝ. ඒ ඊ අම්මි ඊ අත් ඊ කවුද මා ඇතුළට දාලා දොර වැහුවේ? වරෙන් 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 පවර් එක දාන්න ඕනේ. ඊ මෙතනින් දිව්වා බං. දිව්වේ නෑ ඊ මට බයයි වරෙන් ඉන්න. නෑ නෑ සිරා අම්මප කියන්නේ බං. දිව්වා බං. ඊ නෑ බං ඒකෙන් මොනවත් කරන්න නෑනේ. ඔව් මේ ඉවර නෑ හිටන්. ආ ඊ මොකද්ද බං ඒ උනේ එතනටම සද්දයක් එනවා. අඩි සද්දයක් එනවා. මේ වරෙන් ලිෆ්ට් එකට වරෙන් ලිෆ්ට් එකක්. ඒ නෑ බං ඔය හැංගෙන තැන මං යනවා බං. ඒ කවුරු හරි පහළට එනවලු බං. අනේ ඒ මං මේ ස්කෝපියෝ එන්න. මං වහනවා. ඊ ඕයි ඕයි ඊ අනේ අනේ මාව ඒ ස්කෝපියෝ ඇතුළට. හරි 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 හරි. බං. ඊ ඕක අරින්න එපා. ඊ කවුද කො දොර ඇරි? ඊ දැන් හරි ඈ. ටයිම් හරි. ඊ අපි දැන් ට්‍රාන්ස්පරන්ට් වෙලා මේ. අම්මට බය නෑ ඩු වරෙන් ඩු මට ආයෙ යනවා. වරෙන් පයින් ගන්න වරෙන්. ඒ කියන්නේ ගියා ගියාම තාම නෑ නේද? ඒක තමයි. ඔය කොපු පාවිච්චි කරපු නැති එකේ වැරැද්ද බං. වරේ වරේ. හරි හරි ඌ ගියා ඌ ගියා. නේ බං. I need to get out of here. Should put ඈ බුදු අම්මේ බං. මං ස්කෝපියෝ දැක්ක එක ඇත්තටම ක්ලවුන් වගේ බා. ඒ මේ හදපු එකේ මේ මොකද්ද රටේ වෙලාව වෙනස්ද කොහෙද බං? 1:15ට දවස ඉවරයි. 12ට නෙමෙයි. I can't believe I am back after the happened last. මං ගන්න. Hey, you've managed to survive to your third shift. උඹට බැරි වුණාට අපිට නම් පුළුවන් මහත්තයෝ. I heard about last night, and I apologize if you were scared. ඔව් අය අපි බලනවා පොඩ්ඩක්. ඊ මං කෙසේ ගෙඩිය ඉස්සර වෙන්න බෑ. But luckily for you, that person you saw last night was just the electrician. He probably was told by the power company to fix the issues we've been having. Happens all the time. බෑ බෑ මේකේ මේ වෙනම සීන් එකක් තියෙනවා. පවර් සීන් එක මං කිව්වා බං. ඌ Listen, පැන්නුවොත් you're overreacting. That clown is just a hoax. We're already short-staffed as it is. Finish your shift and you can go home. අපිට එහෙනම් පොඩ්ඩක් ඉඳන් බලන්න. ඒ කියන්නේ බං අපි අපේ කාර්යයෙන් බැහැර ගොඩක් දේවල් කරනවලු බං. ඒක තමයි බං. බඩු කෑල්ල තාම පහළ ඉන්නවා බං. මං පල්ලෙහාට ගිහලා නෑ කවුරුත් නෑ. ඒ කියන්නේ දැන් අර අපිට බයින් අර කේක් එක අරන් යන එකටද? ඒ වගේ සීන් එකක් නේ බං. හී හී හී. මෙතන කෑම තියෙනවා. අන්න කස්ටමර් කෙනෙක් ඇවිල්ලා වරේ වරේ. කන්න යමක් ඉල්ලන් ගියාම යකෝ මේ මිනිහා ඇතුළටම ඇවිල්ලා බං බය හිතෙනවා. ඕනේ තමයි ඒක. අය අය. ඉතින් ගණන් කපන් ඔය මූවි කියන්නේ. කියපන් ඉතින් මොකද්ද ඕනේ? මහත්තයෝ බොරු මර්සි දාන්න එපා. පා දාන මර්සි. මේ මුට අලුත් දේවල් ඕනේ මේ තියෙන්නේ ලේටස්ට් රිලීස්. මෙතනට හරි. එක වරෙන් ඔක. තාම ඉතින් පොත් කියවන එකෙක්ද ඔය? ගණින්කෝ. ඒ මූ නම් අර කරත්තෙත් නැතුව මොකක් හරි වෙන එකකට බෑගිච්ච එකෙක්ද කොහෙද බං? ඔය බඩුව ගන්න. ඒ මට මේ කන්ට්‍රෝල් හුරු නෑ බං. මේක උදව්වක් නෙමෙයි බං උඹ නේ අපිට උදව් කරේ. මේ ඒ මේ මුන් අර බං අර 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 මොකද්ද අතෙන් කරන්න එපා මොකද්ද ඒ හෑන්ඩ් ෆයිට් තියෙන්නේ බං. එහෙම කරන එකෙක්ද කොහෙද බං? අර බලන් එක අතක් හීනේ අනිත් එකේ හොඳට ගහක් තියෙනවා බං. අත්ති දීලා පොඩ්ඩක් නේ. ඒ බලන්න. අපි පහළ ස්ටෝර් එකට ඌ ඇවිදින හැටි බලන් බයිසිකල් හඩලා ඇවිල්ලා. ඒ ස්කෝ ආයෙ අර කඩේට යන්න බං. පොඩි බඩගින්නට සුවර් කියලා කී බර්ගර් එකක් කන්න. අන්න අන්න කස්ටමර් කෙනෙක් ආවා. අය අය අය. අම්මට ඊ කළු ලෙල්ල එනවා. අර පඩින එක බං කොත්තු කාපු එක. හලෝ අයියේ. කොත්තුවක්. ඔව් ආයෙත් ආයෙත්. ඒ අහන්න බං. ආයෙත් ඇවිල්ලා යකෝ. මේ එක තමයි. මූ තමයි බං පඩින්නේ හැම මං උඹට කලින් කිව්වා නානගේ කොත්තු මෙතන නෑ. පලයන්. අන්න ඒකයි ඈ. පලයන්. නානගේ කොත්තු මෙතන නෑ. I was a good ඈ it was a good movie. හරි හරි. I was නෙමෙයි. Sorry sorry sorry. නෑ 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 නෑ. උඹ කියන්න ඕනේ නෑ බං එයා යන. ඕක නෙමෙයි මං හිතනවා. මොන හතරෙන් මේ නිං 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 දිලලක දමලක දදලක දා දමලක දිලලක දමලක ද. කවුද කස්ටමර් කෙනෙක් ආවද? එනවා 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 දුවපන් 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 යෝ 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 මේ අර හෑන්ඩ් ෆයිට් කාරයනේ රෙස්ලිං රෙස්ලිං මොකද්ද බං? වෙස්ටන් කියලා තියෙන්නේ ආ වෙස්ටන්. වෙස්ටන්. ඒ කියන්නේ බං ශක්තිමත් දිව. හරි හරි මොකද්ද ඉතින් ඔයා කියන්නේ? දැකලා මේ පාර ඉස්සරහ ඉන්නවා. What? The clown මොකක්? පලයන් ඉතින් අපි ඇහුවේ නෑ. නේ හුම්මානයක් කරගෙන බං පලයන් බය වෙන්න. ඕකට අපි බය නෑ කෝ. ඔයාට බය වුණේ අපි අතීතයේ. බලපන් මේ එළියෙන් ඒ එළියෙන් බලන්න. දුම්මට උඩ කවුද ඒ? බය වෙන්න එපා ඒ වෑන් එකේ නැගලා ගියා. අය කට්ටිය ඩ්‍රොප් කරන්න ඇවිල්ලා තියෙන්නේ. මං නම් බය වුණා නෑ. එළියෙන් බලන්න. මේ සවුන්ඩ් එක හොඳ නෑ. ස්කෝපියෝ උඹටත් එක පේුණා. උඹ ආවේ නෑනේ. කෝල් කරා පොලිසියට. මං නම්බරේ මතක නෑ නේද? 119. යකෝ යකට ඇමරිකාවට නේ යන්නේ. ෆෝන් එකට කරන්නේ. ෆෝන් එකට කරන්නේ. හරිනේ බං මෙතන වයර් එක කැඩිලානේ තියෙන්නේ. ආ මං නම් යන්නේ නෑ. එහා පැත්තේ ෆෝන් එකක් තියා කවුද යන්නේ? මං යනවා මං යනවා මං යනවා මං යනවා. අරේ බලන්න. එකෙක් අරේ ඔක්කොම යනවා. දැන් මූ ආයි එද්දි අපිට මූ දැන් අපි ආයේ කඩේ විනාශ කරලා තිබ්බා. එක එක කඩේ තියලා එන්න බං තිබ්බේ හැබැයි. මේ කඩේ? ආයි අපේ කඩේ බං. ඊ අරුනේ. What the? Where did the cashier go? අපේ කඩ පිස්සු බං. කවුද දන්නේ ටොයිලට් එකේද කියලා? ආ ඒක නේ බං. බලන්න. බලන්න. කොහොම මේකේ ටොයිලට් එක? මේක. ආයෙ නෑ අපි මේ බිල් කරයි යමු. සූසයිඩ් කරගෙන බලන්න ගන් එකක් තියෙන. මෝඩෙක් වෙන්න එපා බං. He's dead. ඊය මට දත් ඉඩම් පෙන්නනවා බං. ඊ මේ ලොකර් එක ඇතුලේ අපිට පොඩ්ඩක් පෙන්න අර අර කවදා අරින්නේ ලොකර් එක? මං අරිනවා. ඊ ජෝකරයාගේ වෑන් එක බං දුවපන්. ඒක තමයි. මට යන්න දීපන්. මොනවද මේ පෙන්නන්නේ? යන්න දෙන්නකෝ. මේ අම්මා සුදු අම්මා. නෑ ටොයිලට් එකට ඊ ඇරෙන්නේ නෑ. ඊ වෙහියන්. ඊ වෙන එකට බලයන් මගේ කඩේ. ඊ බඩු වෙනවා. ඒ බං රිවිව් කරන්න සල්ලි ඉල්ලනවා බං. මං නිකන් කිව්වේ බොරුවක්. ඒ ඌද බං ඒ හූ තියන්නේ? ගිය ආත්මේ නරියෙක්ද කොහෙද? Leave the bathroom. කොහෙද ගියාම මේක බාත්රූම් එකක් වෙන්නේ? කොමඩ් එක විතරයි. බලහන් බත් කොත්තු කාලාද? කොත්තු කෑවේ නෑ පොඩි පලයක් ගියා. අම්මට සීසි. ආපු ගමන් කෙළියා ඊ මට ඇරෙන්නේ නෑ දොර. අනේ අම්මට කවුද? අම්මෝ. අයියෝ. අයියෝ.